විවකවේ නියැලෙන අපේ ගොවි මහතුරු බලාපොරොත්තු වන්නේ ඉහළ ගුණාත්මක අස්වැන්නක් සහ ඉහළ ආදායමක්. අස්වැන්න සහ ආදායම තීරණය කරන මූලික කරුණු කෙරෙහි ගොවි මහතුරු ප්‍රමාණවත් තරම් සැලකිල්ලක් දක්වනවාද පිළිබඳව දැන් දැන් යළි යළිත් සිතා බැලිය යුතුයි. වී අස්වනු නෙලාගත් පසු ඉපනැල්ලේ සිට නිවැරදි බිම් සකස් කිරීමේ ක්‍රමෝපායන් අපේ ගොවි මහතුරු හොඳින්ම දන්නා කරුණුවත් ඒ පිළිබඳව යොදවන අවධානය ප්‍රමාණවත් නැහැ. වල්නාශක කෙරෙහි විශ්වාසය තබා කටයුතු කරනවට වඩා සෞඛ්‍ය සම්පන්න කුඹුරු පසක් නිර්මාණය කර ගැනීම දැන් වඩාත් කලෝචිතයි. අපි හැමදාම කියනවා වීවගාව හරියාකාරී සිද්ධ වෙන්න ඕනේ නම් බිම් සකස් කිරීම හරියට කරන්න ඕනේ කියලා. මේකට මෙතෙක්කල් කොච්චර ගොවි මහතුරුගේ අවධානයක් යොමු වුණාද කියන එක ප්‍රශ්නයක්. හැබැයි දැන් අපි මේ එළඹෙන මහ කන්නේ 2021 22 මහ කන්නේ වෙනතට වඩා වෙනස් මහ කන්නයක් ආරම්භ වෙන්නේ. මේ මහ කන්නේ සුපුරුදු විදිහට රසායනික ද්‍රව්‍ය වලින් වල් මර්ධනය කිරීමේ හැකියාවක් නැහැ. ඒ නිසා වීවගාව සාර්ථක කරගන්න අවශ්‍ය නම් ගොවි මහතුරුට අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා නිසි පරිදි බිම් සකස් කිරීමක් කරගන්න. ඔබ මේ දකින්නේ ගොයම් කැපුවට පස්සේ කොහොමද අපේ කුඹුරු දිස් වෙන්නේ කියලා. මේ තියෙන ඉපනැල්ල, මේ තනකොළ, ඒ වගේම මේත් එක්ක විවිධ වර්ගයේ තුන වර්ග වල් පැලෑටි මේ ශේෂ්ත්‍රයේ තියෙනවා. දැන් මේ ශේෂ්ත්‍රයට වතුර පුරවලා රොටවේටරෙන් කලම්බන එක නැත්තම් තව වචනකින් කියනවා බ්ලෙන්ඩර් කරන එක තමයි අපේ ගොවි මහතුරු මෙතෙක් කල් කරේ. ඒක රෝද දෙකේ ට්‍රැක්ටරේ වෙන්න පුළුවන්, රෝද හතරේ ට්‍රැක්ටරේ වෙන්න පුළුවන්. මොන ට්‍රැක්ටරෙන් වුණත් වතුර පුරවලා මේක බ්ලෙන්ඩර් කළොත් අපි බ්ලෙන්ඩර් කරනවා කියන්නේ වචනේ තේරුම් ගන්න පහසුවට මේක අපි මඩත් එක්ක කලවම් කරනවා. එතකොට සැහැල්ලු තනකොළ ටික මතු වෙලා උඩට එනවා, මඩ ටික යටට යනවා. මෙහෙම කරොත් අපේ වීවගාව වල් වලින් බේර ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. පස ගැඹුරට පෙරලීම පළවෙනි හිය, දෙවෙනි හිය, නියර රැහීම මේවා අපි හරියාකාරව සිදු කරනවාද? වී ගොවිතැනේ මෙම මූලාරම්භය සාර්ථක වල් මර්ධනයකටත් සරු ගොයමකටත් පදනම බව අප හොඳින්ම තේරුම් ගත යුතුයි. ඉතින් එළමෙන මාස් කන්නේදී කල් වේලා ඇතිව අපි කුඹුරු පස හරියාකාරව සකස් කරගනිමු. අපි දැන් මේ ඉන්නේ පළවෙනි බිම් සකස් කිරීම නැත්නම් බිම් හීය හාන ශේෂ්ත්‍රයක. ඔබට පේනවා මේ ශේෂ්ත්‍රයේ ගොඩක් කනකොල තියෙන ශේෂ්ත්‍රයක් මේ තියෙන්නේ. ඒ වගේම මේක එරෙන කුඹුරක්. දැන් මේ වගේ කුඹුරක අපි රොටරියෙන් භාවිතා කරොත් මේ තනකොළ ටික ඉපිලිලා පා වෙනවා. දැන් ඔබට පේනවා පස්පිරැල්ලෙන් තනකොළ ඔක්කොම යට වෙලා තියෙන්නේ. මේක තමයි පළවෙනි බිම් සකස් කිරීම අපිට අවශ්‍ය දේ. අපේ පැරණි ගොවියා මේක කරේ හරක බැඳ නගුලෙන්. එහෙමත් නැත්නම් උදැල්ලෙන්. අදටත් අපිට උපකරණ පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මහා පරිමාණයේ වීවගා කරන ගොවි මහතුරුන්ට තමන්ගේ වීවගාව කෙටි කාලයක් තුළ කරගන්න ඕන නිසාත්, කාල සීමාව කෙටි නිසාත් අපිට සිද්ධ වෙනවා මේ වගේ යන්ත්‍ර සූත්‍ර භාවිතා කරන්න. මෙතනදී මෙවැනි එරෙන කුඹුරවලට වියලි කලාපේ වේවා, ඒ වගේම අතරමැදි කලාපේ වේවා, නැත්නම් තෙත් කලාපේ වේවා අපිට පාවිච්චි කරන්න පුළුවන් හොඳම උපකරණය තමයි රෝද දෙකේ ටැක්ටරියත් එක්ක හැඩලෑල් නගුල. මේකෙන් පස්පිරැල් ලස්සනට කැපිලා පෙරලෙනවා, තනකොල් ටික පසට යට වෙනවා. ඊට පස්සේ මෙහෙම පස පෙරලලා සති දෙකක පමණ කාලයක් අපි කුඹුර තිබ්බොත් මේකේ තියෙන තනකොල් ටික හොඳටම කුරු වෙනවා. දැන් ඔබට පේනවා ඇති මෙතන වතුර පිරීලා තියෙනවා. මේ විදිහට සීසාන වතුර අවශ්‍ය නැහැ. වතුර නැතුව මේක හාන්න පුළුවන්. අපි ඉදිරියේ බලමු ජලය නැති ස්ථානික හාන්නේ කොහොමද කියලා. මේ සඳහා මේ රෝද දෙකේ ටැක්ටරේ තියෙනවා මේ අපි පෙන්නන හැඩලැල් නගුල, දේශීව හදාගත්ත අඩු වියදම් කම්මල් නගුල් සහ අර සීට් එක හයි කරලා ඉඳගෙන යන ට්‍රැක්ටර වලට පාවිච්චි කරන්න පුළුවන් කැටි තුනේ තැට් නගුලක් දැනට ලංකාවේ භාවිතා වෙනවා. මේ කුමන උපකරණයක් හෝ භාවිතා කරලා පස්පිඩල්ල පෙරලා ගත්තොත් ගොවි මහත්තයාට එළමිර මහකන්නේ ජයග්‍රහණය කරන්න පුළුවන්. මහ ට්‍රැක්ටර පාවිච්චි කරනවා නම් විශේෂයෙන්ම වියලි කලාපේ සහ අතරමැදි කලාපේ, තෙත් කලාපේ ඇතැම් ස්ථානවල එරෙන්නේ නැති ස්ථානවල රෝද හතරේ ට්‍රැක්ටර භාවිතා කරලා තැටි නගුල පාවිච්චි කරන්නත් පුළුවන්, හැඩලැල් නගුල පාවිච්චි කරන්නත් පුළුවන් පස්පිඩල්ල කපලා පෙරලන්න. එහෙනම් කුමන ක්‍රමයක හෝ විය යුත්තේ පස්පිඩල්ල කපා පෙරලීමයි. මේකට අපි කියනවා ප්‍රාථමික බිම් සකස් කිරීම කියලා. අපේ ගොවි මහතුරු මේකට කිව්වා බිම් හීය නැත්නම් බිම් නැගුම කියලා. ඒ නිසා මේ ක්‍රියාව වෙනදටත් වඩා
2021 22 මහකන්නේ සිට ඉදිරියට අනිවාර්ය අංගයක් බව අවධාරණය කෙරෙව යුතුයි. ගැඹුරට පස පෙරලා අවුවට නිරාවරණය වීමට ඉඩ තබා පරිපෝතක අවස්ථා විනාශ කරමින් වල් මර්ධනය කරමින් මෙලෙස ආරම්භ කරන වීකවිතන සාර්ථක වනවාට කිසිදු සැකයක් නැහැ. ඉතින් ඔබ නිවැරදි උපකරණ තෝරා ගැනීම ඉතාම වැදගත් කරුණක්. කිසිදු ජල ප්‍රමාණයක් නොමැතිව අම්පාර කල්මුනේ අක්කරපත්තු සමන්තුරි වැනි ප්‍රදේශවල ගොවි මහතුරු තම කුඹුරු පස කල් වේලා ඇතිව වගාවට සූදානම් කර ගැනීම අපි අගය කළ යුතු කරුණක්. මේ ඔබ දකින්නේ රෝද හතරේ ට්‍රැක්ටරයේ තැටිනකොළ පාවිච්චි කරලා පස් පෙරලපු ශේෂ්ත්‍රයක්. මේ ශේෂ්ත්‍රය අද වෙන විට මේ වෙන විට සතියකට වැඩි කාලයක් ජලය බැඳලා තියලායි තියෙන්නේ. හැබැයි බිම් සකස් කරන අවස්ථාවේ ජලය පොඩ්ඩක්වත් තිබුණේ නැහැ. දියලි තත්ත්වයට තේ පස් පෙරළුවේ ඒ නිසා මිතෙන් තියෙන එක වාසියක් තමයි මේ බිම් පෙරලීමට අපි ජලය භාවිතා කරන්නේ නැහැ කියන්නේ. ඒ ජලය ටික අපේ වැවේ ඉතුරු වෙනවා. ඒක අපිට වගාවට පාවිච්චි කරන්න පුළුවන්. අද අපි දකිනවා මහා වාරි ප්‍රදේශවල විශේෂයෙන් බිම් සකස් කිරීම ආරම්භ කරන්නේ ජලය දුන්නට පස්සේ. ඇත්තටම මේ බිම් සකස් කිරීම ආරම්භ කරන්න ඕනේ ඊට කලින් කන්නේ ගොයම් කපපු වහාම. මොකද ගොයම් කපපු ගමන් අපි පස් පෙරලා තිබොත් මේ තනකොළ ටික හොඳට පසට යට වෙනවා. තනකොළ විතරක් නෙමෙයි අපිට පේනවා මේ ඉපනෙල්ලත් යට වෙලා තියෙන්නේ. තනින් තන පොඩ්ඩක් මතුනොත් හැරෙන්න. හැබැයි අපි රෝද හතරේ ට්‍රැක්ටරේ මෝල් බෝඩ් නගල පාවිච්චි කරොත් මේ තරම්වත් තනකොළ මතුවෙන්නේ නැති වෙන්න ඉතා හොඳට පස් පෙරලා ගන්න පුළුවන්. ඒක තමයි බිම් පෙරලීමේ තියෙන විශිෂ්ටතම උපකරණය. දැන් මේ මේක ලැබෙන වාසි ගැන අපි කතා කරමු. එකක් තමයි පසේ තියෙන තනකොළ යට වෙලා කාබනික පොරක් හැටියට එකතු වීම. දෙවෙනි කාරණේ පස මතු පිටේ තිබිච්ච වල් ඇට පැල වෙලා ඒවා ඊළඟ සීසෑමට යට වෙලා විනාශ වීම. තුන්වෙනි කාරණේ ගැඹුරු මූල මණ්ඩලයක් ලැබෙන නිසා ශාක වර්ධනය වැඩි වෙලා හොඳ අස්වැන්නක් ලැබීම. හතරවෙනි කාරණේ ගැඹුරු මූල මණ්ඩලයක් තියෙන නිසා දියලි කාලයේදී නියඟයට උරුත්තු වීමේ හැකියාව. තව විශේෂ කාරණයක් තියෙනවා. අපි දැන් යන්නේ කාබනික වගාවට. කාබනික වගාවේදී අපිට කෘමිනාශක නැහැ. දිලිරනාශක නැහැ. කාබනික දිලිරනාශක සහ කෘමිනාශක ලැබෙන බවක් කියනවා. ඒවා ලැබුණොත් අපිට ඒවා භාවිත කරන්න පුළුවන්. නමුත් අපි කතා කරන්නේ රසායනික වශයෙන් නිෂ්පාදනය කරපු කෘමිනාශක දිලිරනාශක නැතුව තමයි මේ ගමන අපි යන්නේ. එහෙමනම් කෘමි පලිබෝධ මර්ධනය කරන්න පටන් ගන්න ඕනේ මෙතනින්. අපි කලින් කන්නේ ගොයන් කපපුකේ විපණැල්ලේ ඉන්නවා පුරුප්පණු වගේ පිලා අවස්ථාව. මෙයා මේ පිලව පිට වෙලා ගිහිල්ලා ඊට පිලව ඊට පස්සේ සූඹුලෙක් වෙලා පිට වෙලා ගිහිල්ලා තවත් තැනක යා බිත්තර දානවා. එහෙමනම් මේ බිම් සකස් කිරීමදී වෙන්නේ අර පිලා කෝෂ විනාශ වෙලා ඒ ගහණය පාලනය වෙන එක. ඊළඟට දුබුරු පැල කීඩය වගේ ජීවන චක්‍රයේ විවිධ අවස්ථා මේ ගොයමත් එක්ක තියෙනවා. නිරි ගොයමත් එක්ක තියෙනවා. මොකද දුබුරු පැල කීඩයවට මරක තියාගන්න ලෝකේ තියෙන එකම එක ආහාරයයි. කහපුරුප්පණුවට ලෝකේ තියෙන එකම එක ආහාරයයි ගොයම් පමණයි. ගොයම් ශේෂ්ත්‍රේ නැත්තම් පැවැත්මකුත් ඒගොල්ලන්ට නැහැ. ඒ නිසා වැඩි කාලයක් ගොයම් වලින් තොරව ශේෂ්ත්‍රේ තියාගන්න පුළුවන්. ඊට කලින් කන්නේ ගොයම් කපපු ගමන් අර පිදුරු ටික ඇට වෙන්නත් එක සීසාල තියාගත්තු. ඒ වාසිය අපිට ගන්න පුළුවන්. දැන් අපිට පේනවා. දැන් මේ පිරැල්ලේ කොටසක් වැහෙන ජලය බඳලා තියෙනවා. මේ විදියට තිබ්බහම ඉතා හොඳට තනකොළ මර්ධනය වීමත් ඒ වගේම වල් ඇට වලට පැලවෙන්න අවස්ථාව දීමත් අපිට හොඳින් කරගන්න පුළුවන්. නියර රහීම පස පෙරලා ජලයට යට කර තබන කාලය මේවා පිළිබඳව ගොවි මහතුරු හොඳින්ම කල්පනා කළ යුතුයි. පළවෙනි බිම් සකස් කිරීම කාට පස්සේ මේ විදියට පිඩල්ලෙන් භාගයක් වැහෙන්න වතුර බඳලා තියන්න ඕනේ. මේ පිඩල්ලෙන් භාගයක් වැහෙන්න වතුර බඳින කිතා වැදගත්. සමහර ගොවි මහතුරු කරන්නේ මේ පිඩල්ල වැහෙන්න වතුර බඳිනවා සම්පූර්ණේ. ඒක වැරදි. මොකද මෙහෙම බැලලා තිබ්බම අපිට පේනවා මේ ඉතා කුඩා තනකොළ පැල. මේ අපිට පේන්නේ තනකොළ බීජ. මේක තිබිච්ච පුංචි තනකොළ බීජ මේ වගේ පැල වෙනවා. මේ පැල වෙන තනකොළ පැල ඇටි දෙවන සීසෑමදී නැවතත් විනාශ වෙනවා. එතකොට මෙහෙම මේ වල් ඇටේට පැලවෙන්න අපි ඉඩ දුන්නේ නැත්තම් මෙයා පැලවෙන්නේ වැපුරෙන් පස්සේ ගොයමත් එක්ක. ඒ නිසා බිම් සකස් කිරීම ඉතා වැදගත් දෙයක් තමයි වල් ශාක සහ වල් බීජ විනාශ කිරීම. දැන් ඔබට පේනවා මේ පෙරලා තියෙන පිඩැල්ල අනිත් පැතරවල බලපුවාම මේක තිබිච්ච තනකොළ දැන් සේරම මැරිලා තියෙනවා. දැන් මේක කොම්පෝස්ට් විදිහට පසල එකතු වෙනවා. මේක තමයි බිම් සකස් කිරීමේ අවශ්‍යතාවය. මේ පස් පිටල්ල මෙච්චර ප්‍රමාණයක් කැපිලා දැන් අඟල් 4ක් 5ක් කැපිලා තියෙනවා. සමහර තැන්වල අඟල් 6ක් 7ක් 8ක් දක්වා ගැඹුරු වුණාට ප්‍රශ්නයක් නැහැ. මේකෙදි පස උඩ තිබිච්ච තනකොළ රොඩු පසට යට වෙලා කාබනික පොරක් හැටියට එකතු වෙනවා.
අනෙක් පැත්තෙන් මේවා විනාශ වෙනවා. මතු පිට තිබිච්ච වල් ඇට පැලවිලා. ඔබට පෙනෙයි මෙතන මේ පුංචි වල් පැල තියෙනවා මේක දකින්න පුළුවන්. ඉතා කුඩා වල් පැල ඇති. මේ මේ පැලවිලා තියෙන සේරම බීජ. ඒ නිසා මෙහෙම මේ තත්ත්වයට පත් වෙන නම් පළවෙනි සීසෑමෙන් පස්සේ අවම වශයෙන් සති දෙකක්වත් මේ ශේෂ්ත්‍රය තියන්න ඕන. එතකොට තමයි නිවැරදි විදියට විමසකස් කිරීම සිද්ධ වෙන්නේ. ඔබට පේනවා දෙවෙනි සීසෑම කරන ආකාරය. මෙතනින් අපි කරන්නේ කැට පොඩි කරලා මට්ටම් කරන එක. මේකෙදි මේ පිටණි ඔක්කොම කැට කැඩිලා මේ වල් පැලෑටිත් විනාශ වෙලා පස මට්ටම් කිරීමක් සිද්ධ වෙනවා. පළවෙනි හිය දෙවෙනි හිය කුමරු පස මඩකර ජලයෙන් යටකර තැබීම ලියදි මට්ටම් කිරීම මේවා ක්‍රමානුකූලව සිදු කළේ නම් හොඳ වල් පාලනයක් හොඳ ජල කළමනාකරණයක් තුළින් සාර්ථක වගාවක පසුබිම නිර්මාණය වෙනවා. දැන් අපි මේ ඉන්නේ දෙවෙනි බිම් සකස් කිරීම කරලා අවසන් කරපු ශේෂ්ත්‍රයක. ඔබට පේනවා දැන් මේකේ අර අපි දැකපු පස් පිඩලි කැඩිලා කුඩු වෙලා මට්ටම් වෙලා තියෙනවා පසත් එක්ක. දැන් මේක අපි පොඩි ජල ස්තරයක් තියාගන්න ඕනේ. මේ වගේ ජලයේ බැඳලා තිබ්බහම තවදුරටත් මේක තිබිච්ච වල් ශාක හොඳින් කුණු වෙලා පොහොරක් හැටියට පසල එකතු වෙනවා. මොකද බිම් සකස් කිරීමේ වැදගත්කම තියෙන්නේ වල් ශාක විනාශ කිරීමයි වල් බීජ විනාශ කිරීමයි. මේ දෙක ඉතා වැදගත්. මේට අමතරව තව විශේෂ දෙයක් තියෙනවා. අපි අර පෙන්නපු ආකාරයට ගැඹුරු බිම් සකස් කිරීමක් කරොත් ඔබට මේ පේනව ඇති කුඹර කොච්චර එරෙනවද කියලා. මේ වගේ එරෙන ගැඹුරක් තිබුණොත් තමයි හොඳ මූල මණ්ඩලයක් අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. ගොයංගහේ මුරට පුළුවන් පස යටට යන්න. එතකොට යට තියෙන පොහොර උරා ගන්න. වියලි කාලයකදී වුණත් යට තියෙන තෙතමනේ අරගෙන නියඟයට උරුතු දීමේ හැකියාවක් ලැබෙනවා. ඒ නිසා නියඟයකදී ගොයම් ශාක විය යාමෙන් වෙන හානිය අඩු කරන්න පුළුවන් ගැඹුරු බිම් සකස් කිරීමක් කරොත්. අපි රොටරි කිරීම කරොත් වෙන්නේ නොගැඹුරු බිම් සකස් කිරීමක්. එතකොට කෙටි මූල මණ්ඩලයක් අඩු වර්ධනයක් කුඩා කුඩා කරලක් ඇට ටිකක් ඒ කියන්නේ ඇත්තෙම අස්වැන්න අඩු වෙනවා. එහෙනම් අස්වැන්න වැඩි කරගන්න මේ ගැඹුරු බිම් සකස් කිරීම වැදගත්. නමුත් මේකේ සීමාව ඉක්මවා යා යුතු නැහැ. අපි සාමාන්‍යයෙන් කියන අගල් 5 8ක් 9ක් තරම් ගැඹුරක් ඊට වඩා ගැඹුරු කරන්න හොඳ නැහැ. සාමාන්‍ය අඟල් 9ට එහා ගැඹුරට ගියොත් සමහරවිට අනවශ්‍ය ප්‍රශ්න වතු වෙන්න පුළුවන්. කිරිමැටි මතු වීම, ලවණතාව මතු වීම වගේ දේවල් වෙන්න පුළුවන්. දැන් මේ විදිහට වතුර බෙදලා නැවත වතාවක් දවස් 5ක් 7ක් පමණ කාලයක් තිබ්බොත් හොඳ වල් මර්ධනයක් කරගන්න පුළුවන්. ඒ අවස්ථාවේදී මේ මතු වෙච්ච ස්ථානවල යම් විදියකට වල් ඇට පැලවෙලා තියෙන්න පුළුවන්. හැබැයි මේ පැලවෙන වල් ඇටත් ඊළඟ පාර බිම් සකස් කිරීමක් කරලා මට්ටම් කරගත්තොත් තවදුරටත් වඩා හොඳ මට්ටම් කිරීමකුත් ලබා ගන්න පුළුවන්. වල් මර්ධනයකුත් ලබා ගන්න පුළුවන්. එතකොට අපි කලින් නම් හී දෙකෙන් හාලා වී වැපිරීම කරා. හැබැයි කාබනික තත්ත්වය යටතේ වී වගා කරනකොට හී තුනක් හාන්න පුළුවන් නම් අපිට වඩා හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මේ වන විට අපි පළවෙනි බිම් සකස් කිරීම කළා සුමාන දෙකක් තිබ්බා. දෙවෙනි බිම් සකස් කිරීම දැන් කරනවා. ඒකෙන් දැන් සති දෙකක් කාලයක් ගත වෙලා සති දෙකේ සිට තුන දක්වා කාලයක් ගත වුණාට ප්‍රශ්නයක් නැහැ. ඇත්තට මේ කාලේ වැඩි වෙච්ච තරම හොඳයි. ඒක මාසයක් තරම් කාලයක් ගත වුණා නම් වඩාත් හොඳයි. හැබැයි එහෙම කරන්න වෙබෙන් ජලය ලබාගෙන බෑ. ඒ සඳහා ජලය අවශ්‍ය නැහැ. රෝද 4 ට්‍රැක්ටරේ තැටි නගුල දාන්න, රෝද 4 ට්‍රැක්ටරේ හැඩලැල් නගුල දාන්න, රෝද 2 ට්‍රැක්ටරේ හැඩලැල් නගුල දාන්න, රෝද 2 ට්‍රැක්ටරේ තැටි නගුල දාන්න අවශ්‍ය කරන්නේ පසේ තෙතමනේ චුට්ටක් පමණයි. ජලය අවශ්‍ය නැහැ. ඒ නිසා සමහර අය හිතන්න පුළුවන් අපිට ජලය දෙන්නේ සුමාන දෙකයි අපි කොහොමද ওই දේවල් කරන්නේ? ගැටලුවක් නැහැ. පළවෙනි සීසෑම කළ සුමාන දෙකක් ගිහිල්ලා ජලය ලැබුණාන් පස්සේ ජලය බඳලා තවත් සතියක් පමණ තියලා තමයි අපිට දෙවෙනි බිම් සකස් කිරීම කරන්න පුළුවන්. එතකොට අවම වශයෙන් මේ වන විට සති දෙකේ සිට තුන දක්වා කාලයක්වත් ගත වී තිබිය යුතුයි. එතකොට තමයි වඩා හොඳ වල් මර්ධනයක් අපිට මේ ශේෂ්ත්‍රයෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් විවගාවේ නිවැරදි බිම් සකස් කිරීමේ ක්‍රමෝපායන් පිළිබඳව සැලකිලිමත් වී ඉලමෙන මහකන්නේ විවගාවේ සාර්ථකත්වයේ ගුණනගා ගනිමු. කල්වේලා ඇතිව කුඹුරු පස සකස් කර ගනිමු. සාර්ථක විවගාවකින් උසස් ගුණාත්මක අස්වැන්නක කොටස්කරුවන් වෙමු.